cyber security video series එකේ තවත් එක් වීඩියෝ එකක් ඔන්න අද ඔබ හමුවට අරගෙන ආවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඒකේ වැදගත් ටොපික් එකක් ගැන network security ගැන පොඩ්ඩක් වැඩිපුර කතා කරන්න. ඉතින් මේක අද නිකන් කතා කරනවට වඩා මම පොඩ්ඩක් කරලා පෙන්නන්න කල්පනා කළා. ඉතින් ඒක හන්ද පොඩ්ඩක් network device කීපයක්ත් මම භාවිතා කරනවා. ඉතින් අද මම Cisco switch එකක් use කරනවා. ඔයගලන්ට පොඩි දෙයක් කරලා පෙන්නන්න. ඉතින් මොකක්ද අද මම කතා කරන්න යන්නේ? අද මම කතා කරන්න යන්නේ switch port analyzer. නැත්නම් අපි කියනවා කෙටි කරලා SPAN කියලා. මොකද්ද මේ SPAN කියලා කියන්නේ? මේක මම මාතෘකාව දාලා තිබුණෙත් ඔෆිස් එකේ ඔබේ ට්‍රැෆික් බලන්න කෙනෙක්ට පුළුවන් වේද කියන කාරණාව. ඉතින් එතෙන්දී ඒ කියන්නේ යම්කිසි ඔයගොල්ලෝ නෙට්වර්ක් එකේ වැඩ කරනකොට ඔයාගේ මැෂින් එකේ ට්‍රැෆික් එක නැත්නම් ඉන්ටර්නෙට් එකදී ඔබ යන data වෙන කෙනෙක්ට බලන්න නැත්නම් අපි කියනවා මේකට ස්නිපින් කරන්න පුළුවන්ද බැයිද කියන දේ ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඒක කරන්න පුළුවන්ද බැයිද කියන දේ අද මම කරලා පෙන්නන්නම්. මේ ස්විච් එක හරහා මගේ ලැප්ටොප් එක භාවිතා කරලා මම බලනවා මේ මැෂින් එකෙන් ඉන්ටර්නෙට් යද්දී මට පුළුවන්කමක් තියනවාද මේ ස්විච් එක හරහා ඒ data ඔක්කොම capture කරලා බලන්න. එහෙනම් අද බලමු අපි කොහොමද SPAN configure කරන්න කියලා. හිතන්න ඔබ යම්කිසි network එකක වැඩ කරනවා. ඒ කියන්නේ ඔබ PC එකෙන් සාමාන්‍ය පරිදි ඔබ ඉන්ටර්නෙට් යන ඔබ වැඩ කරන ඔෆිස් එකේ වෙන්න පුළුවන්. ඉතින් ඔබ ඉන්ටර්නෙට් යනකොට අනිවාර්යයෙන්ම ඔෆිස් එක මේ වගේ network switches භාවිතා වෙනවා. ඉතින් මේව හරහා තමයි ඔක්කොම cable connectivity තියෙන්නේ. ඉතින් මෙතනදී මම කරලා තියෙන්නේ මම පොඩ්ඩක් ප්‍රැක්ටිකල් මේක කරලා පෙන්නන්න කලින් පොඩ්ඩක් setup එක ගැන explain කරලා ඉන්න. ඉතින් ඔයගලන්ට හොඳ අදහසක් ගන්න පුළුවන්. මුලින්ම මේ machine එක මගේ desktop machine එක plug වෙලා තිනවා මේ switch එකට. ඒ cable තමයි මේ කළු පාට cable එක. ඒක plug වෙනවා මේ switch එකේ 48 වෙනි port එකට. ඒක අන්තිම port එකට මේ PC එක plug වෙනවා. ඊට අමතරව මගේ fiber connection එක කියන්නේ internet connection එක plug වෙනවා switch එකේ මෙන්න මෙතන තියෙන 5 වෙනි port එකට. ඒතර මේ දෙක තමා දැන්ට මගේ මැෂින් එක සහ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්නේ. ඒතර මේ කේබල් එක මම දැන්ට පොඩ්ඩක් ගලවන්නම්. මේක තමයි මගේ ලැප්ටොප් එකකින් එන කේබල් එක මෙයා හා සම්බන්ධ වෙන්නේ. නමුත් මම මේක තාම ප්ලග් කරන්න යන්නේ නැහැ. මොකද මම තාම නෙට්වර්ක් එකට ඇතුල් වෙලා නැති හන්දා. හරි. එතකොට මොකද්ද මේ මම කතා කරන ස්පෑනින් නැත්නම් අපි කිව්වොත් ස්විච් පෝට් ඇනලයිසර් කියලා කියන්නේ. එතකොට මේකදී අපි හිතමු අපි ඔෆිස් එකේ වැඩ කරනකොට අපේ ට්‍රැෆික් එක කෙනෙක්ට කැප්චර් කරලා බලන්න ඕනකමක් ආවොත්. මේක සමහරට මේක ඇටැක් එකක් වෙන්නත් පුළුවන්. සමහරට මේක නෙට්වර්ක් ට්‍රබල් ෂූටින් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක කරන පුද්ගලයාගේ අරමුණ මත වෙනස් වෙනවා. උදාහරණයක් ගත්තොත් මම මේ ලැප්ටොප් එක අරගෙන ආවේ වෙන කෙනෙක්ගේ data හොරෙන් බලන්න නම් මොකක්ද යා කරන්න කියලා බලන්න ඕන. ඒක යම්කිසි හැකින් පාර්ට් එකක් වෙනවා. නමුත් මම network administrator නම් network engineer නම් ඔෆිස් එකේ ඉන්න මට මොන හරි හේතුව මත යාගේ machine එකේ මොන හරි ඉන්ටර්නෙට් එකේ ප්‍රශ්නයක් වෙනවා කිව්ව මට ඒක trouble shoot කරන්න ඕන නම් මට ඕනේ නම් යාගේ packet capturing කරලා පොඩ්ඩක් packets අරන් බලන්න ඕනේ මොකද මේ යාගේ data වලට වෙන්නේ කියන එක. ඒතර එතෙන්දි වෙන්නේ මට යාගේ machine එක ගාවට යන්න ඕනේ මගේ laptop එකේ through යාගේ traffic ඔක්කොම මගේ laptop එකට ගෙන්න ගන්න පුළුවන්. ඒතර ඒක data snipping part එකක් සිද්ධ වෙනවා. ඉතින් ඒක හන්ද මේක අරමුණු දෙකකට use කරන්න පුළුවන්. සමහර data ඇත්තරම hack කිරීමේ අරමුණෙන් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් trouble shooting අරමුණෙන් වෙන්නත් පුළුවන්. ඒක ගිකනා කරන විදිහ මත. ඉතින් මෙතෙන්දී මේ SPAN කියන concept එක ඇත්තටම මේ මම කියා දෙන්න හේතුව network security ගැන කතා කරනකොට පොඩ්ඩක් මේක හිතන්න ඕන දෙයක්. විශේෂයෙන් මේක කතා කරන ගොඩක් certifications වල උදාහරණයක් ගත්තොත් ccnp මම ගොඩක් කර මේක උගන්වනවා ළමයිට Cisco certified network professional කියන exam එක ccnp exam එකේ ENCO certification එකේදී මේ SPAN කියන concept එක වෙනම theory part එකක් විදිහට තියෙනවා. එතෙන් තව SPAN, RSPAN, ERSPAN වගේ තවත් analyzer method කීපයක් භාවිත කරනවා. මම මේවා ඔක්කොම explain කරන්න ඕගොල්ලන්ට. එතකොට මේ switch port analyzer කියන concept එකේදී අනිවාර්යයෙන්ම මම මේ switch එකටම cable එක ගහගන්න හැකියාව තියෙන්න ඕනේ මේ concept එකේදී. ඒතර victim එක නැත්නම් victim එක කියන මේ machine එකත් මේ switch එකේම ඉන්නවා. මමත් මගේ cable එක මේ switch එකේ pre port tab බලලා ගහගත්තම එයා සාමාන්‍ය ඉන්ටර්නෙට් යන්න ගියාම මේ කළු පාට කේබල් එකකින් ඇවිල්ලා එයා යන්න ඕනේ මේ කේබල් එකෙන් තමයි එළියට යන්න ඕනේ සාමාන්‍ය විදිය. ඒතර වෙන පෝර්ට් වල කිසිම සම්බන්ධයක් නැහැ මේ දෙන්න. මෙතනින් ඇතුළට ආව මෙතනින් එළියට යamak තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. නමුත් මට මේක මේ ස්විච් එකේ කන්ෆිගර් කරගන්න පුළුවන් වුණොත් ස්පෑනින් ස්විච් පෝට් ඇනලයිසර් කියන concept එක. එතකොට මොකද වෙන්නේ? මට පුළුවන් මෙයාගේ එන් ට්‍රැෆික් එකේ සම්පූර්ණයෙන්ම කොපියක් අපිට ගන්න මගේ ලැප්ටොප් එකට. කොට මොකද මේක මිරර් කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ සම්පූර්ණ data ඔක්කොම packet ටික ගෙන්න ගන්න පුළුවන් මගේ ලැප්ටොප් එකට. මට පුළුවන් හිමින්සිට අරගෙන එක packet snipping software එකක් භාවිත කරලා analyze කරලා බලන්න. ඉතින් මම මේක use කරනවා Wireshark කියන software එක. ඔයගොල්ලෝ සමහරට අහලා ඇති. networking වලදී ගොඩක් වැදගත් software එකක් තමයි Wireshark කියලා කියන්නේ. ඉතින් අපි එහෙනම් පොඩ්ඩක් මේක කරලම බලමු. මම මුලින්ම එතකොට මම
console cable එක භාවිතා කරලා මගේ laptop එකට මම දැන්ට console access කරන් තිනවා. ඉතින් command key එක මම භාවිතා කරනවා මේ Cisco switch එකේ වැඩ කරන. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් කරන කෙනාට මේ switch එකට access තියෙන්න ඕනි. ඒක මුලින්ම අත්‍යා ගන්න දෙයක්. ඒතර යා laptop එකේ ගහලා විතරක් හරියන්නේ නැහැ cable එක. මේ switch එකට access තියෙන්න ඕනේ. එහෙම තිබ්බොත් තමයි මේ switch එකේ ඉන්න කට්ටියගේ traffic එක මෙයාට capture කරලා ගන්න පුළුවන්. එහෙනම් මම දැන්ට මේක log වෙලා ඉන්නවා. right මම දැන් command එකෙන් කරලා පෙන්නන්න කොහොමද මේක කරන්න කියලා. ඒතර මෙතනදී මත්යා ගන්න capture කරන port එක බලන්න ඕනේ. සහ කාටද මේක දෙන්නේ කියලා බලන්නත් ඕනේ. ඒතර මම කරන්නේ මොකද්ද? මෙයාගේ traffic එක ඉන්නේ 48 port එකකින් මෙතන ඇතුළට එනවා. අරහින් එළියට ගියාට ඒක ප්‍රශ්නයක් නෑ මට. මම කරන්නේ මොකද්ද? මෙතනින් ඇතුළටින් traffic එක මේ cable එකෙන් මට ගන්න යන්න. ඒතර මම මේ හින cable එකේන මේ switch එක plug කරන්න ඕනේ. මම එහෙනම් මේ cable එක plug කරනවා මේ switch එකේ port එකකට. හරි මම plug කරේ 35 වෙනි port එකට. ඒතර 48න් තමයි මෙයාගේ data internet යන්න මේ අසාමාන්‍ය switch එක ඇතුළට එන්නේ. මම කරන්නේ ඒක ඇතුළට අරගෙන හිමිසරේ 35 වෙනි port එකේ මගේ lap එකට ගන්න යන්නේ. අපි එහෙනම් කරලා බලමු කොහොමද command එක configure කරන්න කියලා. මෙතනදී මම switch එකේ log වෙලා ඉන්න මේ Vibernets switch එකට මම Vibernets කියන මේ Cisco switch එකට. හරි මම මුලින්ම කරන්නේ එහෙනම් source එක විදිහට මම මේ port එක පෙන්නනවා. මේකෙන් තමයි traffic capture කරන්න ඕනේ. එහෙනම් command එක වෙන්නේ monitor මම monitor කරනවා session එකක් විදිහට. මට session එකට ID එකක් දෙන්න පුළුවන්. monitor session 1 source interface fast ethernet මගේ port එක. ඒ කියන්නේ මම මේ වෙලාවේ මගේ PC එක plug කරලා තියෙන port එක. ඒ කියන්නේ මේ machine එක plug වෙලා ඉන්න 48 port එක මම ඔන්න source එක විදිහට දුන්නා. ඒ කියන්නේ යාව source කරලා ගන්න. ඊට පස්සේ මට පුළුවන් ඒ ඔක්කොම ටික මෙතනින් එළියට ගන්න. monitor session 1 destination ඒ ඔක්කොම ටික දෙන්න එළියට interface fast ethernet කියලා මම cable එක plug කරේ 35 වෙනි port එකට. එනම 35 කියන port number එක මෙතනින් දෙනවා. හරි. command එක දාන්න තියෙන්නේ. බොහොම පහසු දෙයක්. ඒතර switch port analyzer එකේ දැන් config කරලා ඉවරයි. මොකට verification command එක මම පෙන්නන්න. show monitor session 1 කියලා බැලුවොත් ඔයගොල්ලන් පේනවා ඇති මෙතන පෙන්නනවා source port එක වෙන්නේ port number 48 port එක, destination port එක වෙන්නේ port 35 කියන එක. එතකොට අපි session එක open කරලා ඉවරයි. දැන් එතකොට මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. මගේ laptop එකේ මේ වෙලාවේ plug කරන් ඉන්නේ 35 port එකට. ඒතර මට කලින් පරිදි internet යන්න ඒවා දේවල් කරන්න බෑ. මොකද මගේ LAN port එක මෙතනට ගහලා මම මේක මොනිටර් කරන් දාපු ගමන් මගේ port එකේ වෙන function disable වෙනවා. මොකද මම මේ වෙලාවේ වැඩ කරන්නේ stripping PC එකක් විදිහට. ඒතර මම port එක check කරොත් එහෙම port එක හැසිරෙන්නේ කොහොමද කියලා මගේ switch එකේ මම පෙන්නන්න ඔයගලන්ට. දැන් ඔයගොල්ලන් පේන නැති 35 වෙනි port එක මගේ laptop එකේ ඉන්න port එක monitoring කියලා වැහලා දෙනවා. සාමාන්‍ය අපි span config කරාද බලා ගන්න එක command එකක් ඔන්න ඕක monitoring කියලා display කරන එක. ඒතර monitoring කියලා පෙන්නනවා නම් ඒක තේරෙනවා මගේ laptop එක මේ වෙලාවේ monitoring part එක තමයි කරන්නේ. එහෙනම් දැන් මට පුළුවන් මේ PC එක මොකද කරන්නේ කියලා මෙතෙන් ඉඳන් බලන්න. එහෙනම් මම කරන්නේ මොකද්ද? මගේ machine එකේ Wireshark මම open කර ගන්නවා. Wireshark open කරාම මගේ laptop එකේ දැන් පේන Ethernet port එක මෙන්න මේක මට පුළුවන් open කරලා traffic capture වෙන්න දාන්න. ඒතර මේ machine එකේ traffic තමයි මේ පෙන්වන්නේ. අපි ඒක verify කරගමු. මේ machine එකේ මම IP address එක පොඩ්ඩක් check කරොත් එහෙම මට පුළුවන් මේකේ IP config කියන command එක type කරලා බලන්න IP කොහොමද කියලා. මගේ IP පෙන්වන්නේ 192.168.1.197 කියන IP තමයි මේ PC එකේ desktop machine එකේ IP එක වෙන්නේ. මම ping කරලා බලනවා මගේ router එකට already ping වෙනවද කියලා. ඔයාලන් පේන නැති මගේ traffic එක 192.168.1.1 වලට යනවා. අපිට පුළුවන් Wireshark වලින් check කරලා බලන්න මේක ඇත්තටම එකත් capture වුණාද කියන එක. මොකද මේක ICMP traffic එකක් මේ යන්නේ. ඔයගොල්ලන් මේ මම කියන දේවල් ගැන තේරුම් ගන්න පුළුවන් මම කලින් වීඩියෝ එකක් කළා network troubleshooting ගැන. ඒ වීඩියෝ එකේ link එක මම ඉහත දාන්නම්. ඒ වීඩියෝ එකේ මම කතා කරන ඔය ICMP pin එක ගැන trace කරන විදිහ ගැන සාමාන්‍ය network troubleshoot කරන කෙනෙක් දැනගෙන ඉන්න ඕන අනිවාර්ය command ටික ගැන. ඒතර ICMP ගැන මම එතන කතා කරනවා. ICMP කියලා කියන්නේ ping කරාම යන packet එක. ඒතර මම ගෙදර router connectivity දැන් මම check කරා. ඒතර මේ Wireshark වලින් ඒක capture වෙන්න ඕන මගේ laptop එකේ. මම තව පොඩි pin එකක් දානවා. 8.8.8.8 කියලා. ඒ Google DNS එකට ඔන්න මම දැන් ICMP packet වර්ග දෙපාරක් යවුවා. දැන් අපි capture කරලා බලමු. බලා ගන්න පුළුවන්ද මේක කියලා. මම මේක capturing පොඩ්ඩක් stop කරනවා. කළා මම filter එකක් apply කරනවා ICMP කියලා. ඒකෙන් මට බලා ගන්න පුළුවන් ICMP packet ඇවිල්ලා තියෙනවද නැද්ද කියන එක.
ඔයාලට දැන් පේනවා ඇති ICMP මම ෆිල්ටර් කරලා ගත්තාම මේ තියෙන්නේ 192.168.197 කියන මැෂින් එකෙන් යවපු ICMP traffic. කාටද යවලා තියෙන්නේ? එකක් 1.1 වලට යවලා තිනවා. අනික 8.8 වලට යවලා තිනවා. ඒ කියන්නේ මේ මැෂින් එකේ IP එක 192.168.197 කියන එක. එයා පින් කරපු ඔක්කොම දේවල් ටික මට මේ මැෂින් එකකින් බලන්න පුළුවන්. ඉතින් ඒකින ඔබට දැන් තේරුම් ගන්න පුළුවන් මේ මැෂින් එක කරන හැම දෙයක්ම එයාගෙන් යන ට්‍රැෆික් හැම එකක්ම අනිවාර්යෙන් මගේ ලැප්ටොප් එකට කොපියක් එනවා සහ එයා සාමාන්‍ය පරිදි ඉන්ටර්නෙට් එකටත් යනවා. එයාගේ ට්‍රැෆික් වල කිසිම ඩිස්ටර්බ් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් ඒකේ කොපියක් නැත්නම් අපි මොනිටර් කිරීමක් මේ පෝට් එකෙන් නම් අපිට මේ ලැප්ටොප් එක ප්ලග් කරන්න පුළුවන් Wireshark භාවිතා කරලා. ඉතින් ඕක තමයි ස්විච් පෝට් ඇනලයිසර් කියලා කියන්නේ. පෝට් එක හරහා අපිට ඇනලයිස් කරන්න පුළුවන්. ඉතින් මේක සමහරට ඔයගොල්ලෝ හිතෙන්න පුළුවන් ඉතින් මේක ඕන තැනක කරන්න පුළුවන් නෙට්වර්ක් ඇඩ්මින් කෙනෙක්ට කරන්න පුළුවන්. මොකද ඕන කම්පැනි නෙට්වර්ක් ඇඩ්මින් කෙනෙක්ට මේ වැඩේ කරන්න පුළුවන්. මොකද ඒක මේ ෆීචර් එක Cisco මේ ස්විච් එකේ කන්ෆිග් කරලා දෙනවා වගේ අනිත් ස්විචස් වලත් මේක කන්ෆිග් කරන්න පුළුවන් මේ වගේ ෆීචර්ස් තියෙනවා. ඉතින් ඒක හන්ද ඔබ හැම වෙලෙම හිතන්න ඕන දෙයක් තමයි ඕගොල්ලන්ගේ ට්‍රැෆික් එක ඕන් තැනකදී කැප්චර් වෙන්න පුළුවන්. ඉතින් ඒක න පොඩ්ඩක් හැමෝම ඔළුවේ තියෙන්න ඕනි. ඉතින් කරන්න ක්‍රම ඕන තරම් තියෙනවා. ඉතින් මේක හැක් කිරීමක් නෙමෙයි. මේක ඇත්තටම උනේ මම troubleshooting වලදී කොහොමද කෙනෙක්ගේ ට්‍රැෆික් එක කැප්චර් කරලා පෙන්වන්නේ කියන දේ තමයි පෙන්වන්න මට උවමනාවක් තිබුණේ. ඉතින් මේක දැන් සමහරවිට ඔයගොල්ලෝ කල්පනා කරනවත් දන්නේ නැහැ. ඉතින් මේ වැඩේ කරන්න ඉතින් victim PC එකක් ඉන්නේ ඒ ස්විච් එකේම මමත් ඉන්න ඕනේ ඒ ස්විච් එකේම. ඉතින් එහෙම කොහොමද කේබල් ප්ලග් කරගන්න chance එකක් තියෙද කියන එක. නමුත් තව ක්‍රම තියෙනවා. මේ ඇවිල්ලා එකම ස්විච් එකේ අපි හිතමු මෙහෙම දෙයක්. මේ මැෂින් එකේ ඉන්නේ මේ ස්විච් එකේ මගේ ලැප්ටොප් එකේ ඉන්නේ වෙනස් ස්විච් එකක නා. මේක මට මේ අවස්ථාවක් නැත්නම් මේ ස්විච් එකට කේබල් එක ගහගන්න එතෙන්දී ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේක කරන්න බෑනේ කියන එක. නෑ ඒකට ක්‍රමයක් තියෙනවා. ඒක තමයි කියන්නේ R span කියලා. දැන් මම කතා කරන්නේ switch port analyzer. ඒ කියන්නේ same switch එකේ ඉන්න ඕනි. R span කියලා කියන්නේ remote span. remote span කියලා කියන්නේ victim එකයි sniffer දෙන්නා ඉන්නේ switches දෙක. නමුත් අපිට පුළුවන් ඒ traffic ගෙන්න ගන්න VLAN එකක් භාවිතා කරලා අපි ඒකට කියනවා remote span VLAN කියලා. ඊට අමස්සේ තව concept එකක් තියෙනවා ER span කියලා. ඒක සාමාන්‍ය කතා කරන්නේ routers දෙකක් අතර අපිට පුළුවන් tunnel එකක් අතර traffic එකක් ගෙන්න ගන්න ඒක capture කරන්න ක්‍රම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පේන තේ networking වලදී security පැත්ත ගැන කතා කරනකොට මේ හැම දෙයක් ගැනම ඔයගොල්ලෝ දැනගෙන ඉන්න එක වටිනවා. මොකද ගොඩක් දේවල් තියෙනවා මේ features අපිට configure කරගන්න පුළුවන්. ඉතින් මට උමනාව තිබුණා ඔයගොල්ලන්ට මේ network security පැත්තට මේක පොඩ්ඩක් explain කරන්න. ඉතින් කෙනෙක් මේක නවත්ත ගන්න කොහොමද? අපි හිතමු දැන් මේක troubleshoot කිරීම අරමුණේ නම් ප්‍රශ්නයක් නෑ. නමුත් යම්කිසි hacker කෙනෙක් හරි කොහොමද වෙන කෙනෙක් හරි මේ වැඩේ කරනවා නම් කොහොමද අපි ඒක නවත්ත ගන්න? ඉතින් අපිට කරන්න පුළුවන් එක දෙයක් තමයි මෙතනදී මේක කරන්න අනිවාර්යෙන් switch එකට access තියෙන්න ඕන එකක් ඒක. දෙවෙනි එක කවුරු කෙනෙක් කේබල් එකක් මේ port වලට plug කරගන්නවා අපිට ඒක නවත්තන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ කියන්නේ මේ කේබල් එකක් ගහනවා නම් මේකට අපිට පුළුවන් use වෙන්නේ නැති port ඕන නම් down කරලා තියන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් වෙන කෙනෙක් PC එක plug කරාම port එක ඕන නම් shut down වෙන්න දාන්න ඒකට feature එකක් තියෙනවා port security කියලා. ඒකත් මම ඉස්සරහා වීඩියෝ එකදී කරලා පෙන්නන්න. කොහොමද අපි switches වල unknown MAC එකක් ආවොත් port එක shut down වෙන්න switch එක configure කරගන්න කියලා. ඉතින් ඒවට features තියෙනවා. ඉතින් ඒ ඕනම වර්ගයක් භාවිත කරලා මේක නවත්තන්නත් පුළුවන්. ඉතින් මේක මේ purpose එක අපි troubleshooting purpose එක use කරනවා නම් ඉතින් මේක මාර වටනවා network admin කෙනෙක්ට මොන හරි හේතුව මත කවුරු එක්කෙනෙක්ගේ request අපි හිතමුකෝ යාට යම්කිසි website එකක් ගියාම delay එක වැඩි. එහෙම නැත්නම් එයාට යම්කිසි website එකට ගියාම ඒ page එක load වෙන්නේ නැහැ. අනිත් website වැඩ කරනවා වගේ ඕගේ ඕන තරම් මේ ප්‍රශ්න networking වලදී එනවා. මම හිතන්නේ මේ field එකේ ඉන්න අයට අත්දැකීම් ඇති ඕන සම්බන්ධයෙන්. ඉතින් එහෙම කෙනෙක් දෙයක් කියනකොට අපිට මේ මැෂින් එක ගාවටම ගිහිල්ලා ඒක මොනිටර් කරන්න එයාට browse කරලා බලන්න යන්න ඕනේ නැහැ. අපිට පුළුවන් අපේ PC එකේ ඉඳගෙන එයාට සාමාන්‍ය browse කරන්න මම මෙහෙම බලන්නම් කියලා මෙහෙන් නම් troubleshoot කරන්න මට අවස්ථාව හම්බ වෙනවා මේ වගේ packet capture කරලා. ඉතින් ඒ වගේ අරමුණකින් තමයි මම මේක ඔයගොල්ලන්ට මේක explain කරේ. එහෙනම් ඔන්න මම span ගැන සම්පූර්ණයෙන් පැහැදිලි කිරීමක් කරා. ඉතින් මේ ගොඩක් වැදගත් ccna ccnp වගේ network පැත්තේ certifications කරන students ලාට ගොඩක් මම මේ කිව්වේ important span ගැන වෙනම අපිට තියෙනවා exam එකට. ඉතින් මම හිතන්නේ ඒගොල්ලන්ට මේක ලොකු උදව්වක් වෙන්න ඇති. practically මේක වෙන්නේ කොහොමද කියලා පෙන්නපු එක. ඉතින් අපි තවත් වීඩියෝ කිහින යලිත් හමු වෙමු network security සහ cyber security සම්බන්ධයෙන් තව වීඩියෝ එකකින්.